හායි ළමයි කොහොමද ඉතින්? ඔන්න ඇවිල්ලා දෙන්න අද සුපිරිම වැඩක් කරන්න අනිවාර්යෙන් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ තමයි මගේ යාළුවෙක් මෙහෙ ඉන්නවා. මම ගිය ටිකේ ලංකාවේ ඉද්දි මං එයාට කියලා ගියා පොඩ්ඩක් මගේ මෙහෙ තියෙන වැඩ ටික පොඩ්ඩක් බලා ගන්න කියලා. හැබැයි ලස්සනට බලා ගන්න තිබ්බ අඩුම ඒ කියන්නේ මගේ වාහනේ හිටන් අරන් ගිහලා සර්විස් කරලා ගෙනලා දාලා තිබ්බා. ඉතින් ඒක නිසා හොඳට වැඩ කරලා තිබ්බා. ඉතින් ඒක නිසා මට හිතුණා අනිවාර්යෙන් එයාට මොකක් හරි ගිෆ්ට් එකක් දෙන්න ඕනේ කියලා. දැන් ලංකාවේ ඉඳන් ආපු ගමන් ගිෆ්ට් එකක් දෙන්න ඕනේ කියලා. ඉතින් මම කරපු වැඩේ මේ මම දැක්ක එයාගේ ෆෝන් එක කැඩලා තියෙන ඩිස්ප්ලේ එක කුඩු වෙලා. ඉතින් මට හිතුණා අනිවාර්යෙන් හොඳ ෆෝන් එකක් අරන් දෙන්න ඕනේ කියලා. ඉතින් කොල්ලෙක්නේ. මගේ වයසම තමයි කොල්ලෙක්. ඉතින් ඒක නිසා හොඳ ෆෝන් එකක් අරන් දෙන්න ඕනේ කියලා හිතුණා. ඉතින් ඒක නිසා ඔන්න මං උදේන්ම ගියා. ගිහිල්ලා ඉවරලා ෆෝන් එකක් ගත්තා. මේ තියෙන ගත්ත ෆෝන් එක. උදේම ගිය ගමන් Samsung එකේ S25 Ultra phone එකක් ගත්තා. හරිද? අනේ ඊට පස්සේ දැන් ඇවිල්ලා මං එයාට කෝල් එකක් දුන්නා. එයා දන්නේ නෑ තාම මම මෙහෙම දෙයක් එයාට දෙනවා කියලා. මං ඊට පස්සේ ඇවිල්ලා ඉවරලා එයාට කෝල් එකක් ගැහුවා මේ පොඩ්ඩක් එන්න කියලා. දැන් හරි එන්නම් කිව්වා. බලමු දැන් ආවට පස්සේ කොහොමද එයා සර්ප්‍රයිස් වෙයිද කොහොමද කියලා බලමු ඈ. එන ගමන්ද? හරි හරි එන්නකෝ එන්නකෝ. හා මම වාහනේ ඉන්නේ. අන්න එනවා අර එහෙන්. තාම ඩයල් එක දන්නේ නෑ මොකද්ද මේ වෙන්නේ කියලා. බලමු ඉතින්. නගිනවද ඇතුළ ප්‍රශ්නේද? පොඩි වීඩියෝ එකක් බං. නෑ. ප්‍රශ්නේද? ප්‍රශ්නේ කියන්නේ මේ පැත්ත දොර අරලා තියෙන්නේ. ඔව් එහා පැත්ත නගිටකෝ. තාම දන්නේ නෑ මේ මම මොනවට දෙන්න කිව්වේ කියලාවත්. ෆෝන් එක චුට්ටක් දෙනවා බලන්න. මගේ ෆෝන් එක ඔව් ඔව් දෙන්නකෝ ඉතින් පොඩ්ඩක් බලන්න. ආ මේ තියෙන ෆෝන් එක කුඩු වෙලා කියන්නේ තනිකර පොල් අත්තක් වගේ වෙන්න කුඩු වෙලා තියෙන. කරන්නේ මේ ඉතින්. මොනවද ඔන්න ගිෆ්ට් එකක් ගෙනාවා. කමක් නෑ මූණ හෝදන්න ඕනේ නෑ ඉතින්. ගිෆ්ට් එකක් ගෙනාවා බලන්න හොඳයිද කියලා. ගිෆ්ට් එක? ඔයාට ෆෝන් එකක් අරන් ආවේ. ඒකද වීඩියෝ කරන්නේ? ඔව් ඔව් ගන්නකෝ බලන්න. නෑ නෑ. ඕපන් කරන්න ඕපන් කරන්න. මේක? ඔව් ඔව් ඒ. සිරාට? නැතුව ඉතින් ආයේ. බොරු කියන්න එපා ඒක. බොරු නෑ ඇත්තටම මාර ගියා. මං දැක්ක මං ආව ගිය දිගේ දැක්ක මේ ෆෝන් එක කැඩිලා ඉතින් ඒක නිසා මට හිතුණා ඉතින් අරන් දෙන්න. සිරාට? ඕපන් කරලා බලන්නකෝ. හැකිද? ඔය ඔය මාසෙ පඩිය කියලා. ඒත් ගන්න බැරිද ලං? මාසෙ පඩියටත් බැරි වෙයි ගන්න නේ. යකෝ සිරාටද කියන්නේ? සිරාටම කියන්නේ ඉතින් ආයේ ඇත්තටම කියන්නේ. ඇත්තටම ඔයාට ගෙනාවේ. ඔබට ගියා ගෙනාවේ ආයේ. මං ලංකාවට ගිය ගියම ලස්සනට වැඩ ටික කරලා තිබ්බා. මං කිව්වට වැඩිය අනික වාහනේ හිටන් ගිහින් හොදලා තිබ්බා. ඉතින් කිව්වට වැඩිය හොඳට කරලා තිබ්බා හැමදේම. ඉතින් අනිවාර්යෙන්ම ඔව් ගලවන්න ඕපන් කරන්න ඕපන්. ඔයාටම තමයි ගෙනාවේ. ඉතින් අනිවාර්යෙන් ඒක නිසා දෙන්න එපා මොකක් කරේ. අනිවාර්යෙන් උදව්වක් කරන්න එපා. අපේ එකෙක් නේ. සෙට්ද කියනවා. හොඳයි. මාර නිවාඩු දානවා. අද මැට් යන්නේ ඉතින් නැද්ද? මැට් යන්නේ නෑ බං. පිස්සු තමයි. මොනවද කියන්න තියෙන්නේ? අර චුට්ටක් බදා ගන්නද උඹ? චුට්ටක් බදා ගන්න. දැන් ෆෝන් එකක් ඈ. 25 එක අලුතෙන්ම ඇවිල්ලා තියෙන මේ Samsung ලගේ S25 එක. 5 Ultra 256 නෙමෙයි. 512 එකක් ගත්තේ. ඉතින් මොන හරි කියන්න තියෙනවද? කියන්න කියන්නේ යකෝ මට ආයි උම්මා එකක් දෙන්න හිතෙනවා යකෝ. අඩෝ සිරාවට මට නේ බං. ඔව් ඔව් ඉතින් ආයේ මම ඉල්ල ගන්න නෑ. හීනයක් වගේ. හරි හරි සතුටුයි හැපිද? සතුටුයි කියන්නේ බං. අට්ට සතුටුයි. හරි එහෙනම් මේ ඔහොමයි. එහෙනම් ඔන්න ඔහොමයි ඉතින් මේ මට පුළුවන් විදිහට මං ඉතින් මිනිස්සුන්ට කොහොමත් උදව් කරනවා. ඉතින් එහෙනම් අදට අපි ගිහින් එන්නම් ජය වේවා.